Hello everyone. අදත් මම ඇවිල්ලා ඉන්නේ edit video එකක් අරගෙන. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ මම විශේෂයෙන්ම කරන edit එකක්. ඒ වගේම ගොඩක් කට්ටිය දැනගන්න කැමති edit එකක්. ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා මම මෙන්න මේ වගේ green color photos edit කරන්න කොහොමද කියලා. ඒ කියන්නේ ලස්සන mood එකක්, dark mood එකක් තියෙන greens තියෙන photos edit කරන්න කොහොමද කියලා. ඉතින් ඒ රහස තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. වීඩියෝ එක දිගටම බලන්න. වැඩි වෙලා යන්න නැතුව අපි වීඩියෝ එකට යමු. අද අපි බලමු dark green mood එකක තියෙන photo එකක් edit කරන්න කොහොමද කියලා. හරි මම මේ එඩිට් එක කරලා පෙන්නන්න ඕගොල්ලන්ට ඉස්සලම තෝරන්න තියෙන්නේ මෙන්න මේ ෆොටෝග්‍රාෆ් එක. මේ ෆොටෝග්‍රාෆ් එක ඕගොල්ලන්ට බලුවම පේනවා. ඉතින් මේකේ ටිකක් කොළ පාට ටිකක් වැඩියෙන් තියෙනවා. වගේම තදට තියෙනවා. ඉතින් අපේ එඩිට් එකට හරියනම ෆොටෝග්‍රාෆ් එකක් තමයි මේක. ඉතින් මම මේ එඩිට් එකට වෙනදා වගේම පාවිච්චි කරන්නේ Lightroom software එක. මම මේක Lightroom desktop software එකේ කරාට ඕගොල්ලන්ට ඕනේ නම් මේක Lightroom mobile version එකකින් උනත් කරගන්න පුළුවන්. තියෙන settings and adjustments ඔක්කොම එක වගේ. ඉතින් මුලින්ම මම මෙන්න මේ වගේ Lightroom එකේ editing panel එකට ගිහිල්ලා ඉස්සෙල්ලා මේකේ basic adjustments ටිකක් කරගන්නවා. මේකේ basic adjustments කරන්නේ මම මෙන්න මේ settings ටික පාවිච්චි කරලා මම පොඩ්ඩක් මේකේ exposure එක චුට්ටක් විතර වැඩි කරගන්නවා. ඒ වගේම contrast එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. මේකේ tonality එක කියන්නේ මේකේ පොඩි punch එක පොඩ්ඩක් ගන්න, tonality එක වැඩි කරගන්න contrast එක පාවිච්චි කරනවා. ඊට පස්සේ highlights ටිකක් විතර drop කරනවා. shadow areas පොඩ්ඩක් වැඩි කරගන්නවා. whites ටිකක් වැඩි කරගන්නවා. ඒ වගේම black areas පොඩ්ඩක් අඩු කරගන්නවා. එතකොට ඔයගලන්ට පේනවා ඇති මේක නිකක් photography එක පොඩි punch එකක් එනවා. මේ මම කරන්නේ basic adjustments ටිකක් තමයි මම මේ කරන්නේ. මේක color grading එකට සම්බන්ධ adjustments ටිකක් නෙවෙයි මම දැනට කරන්නේ. මේකෙන් පස්සේ තමයි color grading වලට අපි එන්නේ. හරි ඊට පස්සේ මම කරනවා මේකේ clarity එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. මෙන්න මේ විදිහට මේකේ image එකේ clarity එක පොඩ්ඩක් දැනෙන විදිහට. ඊට පස්සේ මම කරන්නේ දැන් පොඩ මම color grading වලට එනවා. මම ඉස්සෙල්ලාම touch කරන්නේ මෙන්න මේ vibrance කියන line එක. vibrance කියන adjustment එක මම පොඩ්ඩක් අඩු කරගන්නවා. මේකෙන් කරන්නේ ඇත්තටම photography එකේ තියෙන vibrant colors dull color එකට convert කරගන්න එක තමයි පේන්නේ. ඔයගොල්ලන්ට දැන් පේනවා ඉතින් පොඩ්ඩක් මේකේ තිබ්බ අර vibrant green look එක නැති වෙලා ඒ greens ටික dull පැත්තට ආවා. හරි. එතන ඉඳලා අපි දැන් adjustment ටික කරගෙන යමු. මුලින්ම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන colors set එකක් අපිට තියෙනවා. මේ colors වලින් මම red කියන color එක සම්පූර්ණයෙන්ම අඩු කරනවා. orange කියන color එකත් සම්පූර්ණයෙන්ම අඩු කරනවා. ඒ වගේම yellow කියන color එක පොඩ්ඩක් අපි adjust කරනවා plus පැත්තට adjust කරලා ඒකේ saturation එක චුට්ටක් අඩු කරනවා. ඒ වගේම luminous ගතියත් චුට්ටක් අඩු කරනවා. right. ඊට පස්සේ මම එනවා greens වලට ඇවිල්ලා මම මේකේ green hue එක චුට්ටක් වෙනස් කර ගන්නවා. negative පැත්තට වෙන්න ලාවට වගේ වෙනස් කර ගන්නවා. ඒ වගේම luminosity එක චුට්ටක් luminous ගතිය පොඩ්ඩක් අඩු කර ගන්නවා. මොකද මට මෙතන මේ දිලිසෙන green look එක මේ edit එකට ඉතර හරියන්නේ නැති නිසා. ඊට පස්සේ මම මේකේ saturation එක චුට්ටක් වැඩි කර ගන්නවා. right. ඊට පස්සේ මම මේකේ blue color එක සම්පූර්ණයෙන්ම අයින් කරලා දානවා. මෙන්න මේ colors දෙක pick කරලා blue color එක අයින් කරලා දානවා. එතකොට මෙන්න මේ වගේ mood එකක් තියෙන look එකක් ඕගලන්ට මේ වෙනකොටත් ඇවිල්ලා තිනවා. ඕගලන්ට පේනවා ඇති. හරි. මම දැන් ටිකක් ආපහු පල්ලෙහාට ගිහිල්ලා මේකේ ඕගලන්ට අලුත් පොඩි වැඩක් කියලා දෙන්න හදන්නේ. මම යනවා මෙන්න මේ tone curve කියන section එකට යනවා. දැන් මම මෙන්න මේ tone curve කියන section එකට ඇවිල්ලා මේ adjustment section එකට ඇවිල්ලා main tone curve එකේ මෙන්න මේ වගේ පොඩි points දෙකක් mark කරනවා. mark කරලා මේකේ dark edge එක pick කරලා ඒක පොඩ්ඩක් curve එකක් adjust කරනවා. ඔයගලන්ට පේනවාද මේක adjust කරනකොට පොඩි නිකන් tone එකක් add වෙනවා. මේකට නිකන් matte finish එකක් වගේ මේ photograph එකට add වෙනවා. මෙන්න මේක අපිට ඉතාමත්ම වැදගත්. මේකේ mood එක punch එක එන්න. right. අපි මේකට කරන්නේ මෙච්චර. ඊට පස්සේ යනවා මම මෙන්න මේ color grading කියන section එකට ගිහිල්ලා shadows pick කරලා ඒකේ hue එකයි shadows උයි මම pick කරගන්නවා adjust කරගන්නවා සාමාන්‍යයෙන් 140 level එකට 140 වගේ level එකට මම මේක set කරගන්නවා. බලමු කොහොමද මේක තියෙන්නේ කියලා. 130යි 100 මෙතන 140 ඕකේ 140 වගේ set කරගෙන මෙන්න මේ වගේ look එකක් මම photograph එකට ගන්නවා. එතකොට ඔයගලන්ට පේනවා මේකේ hue එක 150ක් 140ක් වගේ set කරලා තියෙන්නේ. අපි කියමුකෝ මේක හරියට 140කට විතර. ඊට පස්සේ මම මේක saturation එකත් ගොඩක් දුරට දැන් අඩු කරලා තමයි තියෙන්නේ. මෙන්න මේක තමයි color adjustment එක. මෙතනින් පස්සේ මට කරන්න තියෙන පොඩි දේවල් දෙකක්. මම යනවා post crop vignetting කියන selection එකට ගිහිල්ලා section එකට ගිහිල්ලා මම vignette එකක් දාගන්නවා. මෙන්න මේකට මේ වගේ පොඩි vignette එකක් add කරනවා. මේකේ මැද හරියට පොඩි concentration එක පොඩ්ඩක් වැඩි වෙන්න. ඒකත් කරගත්තට පස්සේ මට පුළුවන් ආපහු ඕනනම් vibrance කියන setting එකට ගිහිල්ලා vibrance තව පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්. right. මෙන්න මේ විදිහට තමයි green mood එක set වෙන්නේ.
ඔයගොල්ලෝ බලන්න දැන් බලපු ගමන් පේනවා මේ ෆොටෝග්‍රාෆ් එකේ bright vivid green එකකින් ඉඳලා dark and moody green edit එකකට මේ ෆොටෝග්‍රාෆ් එක දැන් convert වෙලා තියෙනවා. බලපු ගමන් පේනවා හරිම ලස්සනයි වෙනම mood එකක් ඇවිල්ලා තියෙනවා. මම හිතනවා මේ steps ටික අල්ලගන්න එක ඕගොල්ලන්ට එච්චර අමාරු වෙන එකක් නෑ කියලා. අපි තවත් ෆොටෝග්‍රාෆ් එකක් edit කරලා බලමු. එතකොට ඕගොල්ලන්ට මේ process එක ටිකක් mind එකේ තව ටිකක් පදට register වෙයි. හරි අපි තව ෆොටෝග්‍රාෆ් එකක් ගමු. ඊළඟට මම පික් කරේ මෙන්න මේ ෆොටෝග්‍රාෆ් එක. මේ ෆොටෝග්‍රාෆ් එකේ basic adjustments ටිකක් අර කලින් එකට වැඩිය පොඩ්ඩක් වෙනස් වෙයි. මම මේකේ පොඩ්ඩක් highlights වැඩි කරගන්නවා. ඒ වගේම shadow areas වල තියෙන detail එක චුට්ටක් වැඩි කරලා එළියට ගන්නවා. ඒ වගේම whites එකත් චුට්ටක් වැඩි කරලා ගන්නවා. ඊට පස්සේ මම මොකද කරන්නේ? මේකේ vibrance එක drop කරනවා. right vibrance එක drop කරනවා. ඊට පස්සේ බලමු අපි adjust කරගෙන යමු. red color එකට ගියා. saturation එක අඩු කරා. orange color එකට ගියා. saturation එක අඩු කරා. yellow එකට ගිහිල්ලා පොඩ්ඩක් hue එක දෙනවා. plus පැත්තට ඒ වගේම saturation එක චුට්ටක් අඩු කරනවා right okay green එකට ගියා green එක අපි ගේනවා පොඩ්ඩක් negative side එකට පොඩ්ඩක් නිකන් mood එක පොඩක් වෙනස් විදිහට green side එකට ගේනවා ඒකේ saturation එක චුට්ටක් වැඩි කරාට කමන්නේ luminous ගතියත් පොඩ්ඩක් අඩු කරනවා හරි ඕගොල්ලන්ට දැන් පේනවාදී පොඩ මේකේ green mood එක පොඩ වෙනස් වෙගෙන එන්නේ right ඊට පස්සේ මොකද්ද කරන්නේ අපි ගියා tone curves වලට tones වල මම set කරනවා මෙන්න මේ වගේ tone curve points දෙකක් set කරලා මේකේ haze පොඩි haze ගතියක් එන විදිහට matte finish එකක් එන විදිහට මේකේ black වල matte finish එකක් එළියට ගන්නවා. හරි ඊට පස්සේ මම adjustments වලට යනවා ආපහු color grading වලට ගිහිල්ලා shadows හදා ගන්නවා සාමාන්‍යයෙන් 140 level එකට හදා ගන්නවා shadows මෙන්න මේ විදිහට set කරා right okay saturation එක තව පොඩ්ඩක් drop කරමු okay great ඊට පස්සේ යනවා post crop vignetting වලට vignette එකෙන් පොඩ්ඩක් adjust කරගන්නවා මෙන්න මේ විදිහට ඊට පස්සේ මට හිතෙනවා තව පොඩ්ඩක් මේකේ green එක ටික vivid ගතිය වැඩි කියලා ඒ කියන්නේ මම පොඩ්ඩක් තව මේකේ vibrance එක චුට්ටක් drop කරනවා right හරි මේක මම පටපට ගාලා කරා මොකද ඕගොල්ලන්ට කලින් මේකේ edit එක කලින් photography එකෙන් බලාගත්ත නිසා දැන් බලමු මේකේ before and after comparison කොහොමද කියලා මේ තියෙන්නේ අපේ කලින් ෆොටෝග්‍රාෆ් එක ඔයගලන්ට පේන විදිහ මෙන්න මේ විදිහට තමයි අලුත් ෆොටෝග්‍රාෆ් එක හැදිලා තියෙන්නේ මේකේ නියම green mood එකක් ඇවිල්ලා තියෙනවා right මේ ෆොටෝග්‍රාෆ්ස් දෙකම මම පොඩ්ඩක් ඉන්ටර්නෙට් එකෙන් ඔයගලන්ට ගත්ත ෆොටෝග්‍රාෆ්ස් දෙකක් තමයි එඩිට් කරලා පෙන්නුවේ මේකේ mood එක වෙනස් වෙන හැටි පෙන්වන්න මම ගත්ත ෆොටෝග්‍රාෆ් එකක් තියෙනවා බෙලිහුල් වේදී මම ඒකත් දැන් එඩිට් කරලා පෙන්වන්න පට් ගාලා ඔයගලන්ට මේ ස්ටෙප්ස් ටික මතක නිසා දැන් අල්ලගෙන යන්න හරිය ලේසියි හරි අපි ඊළඟ ෆොටෝග්‍රාෆ් එකට එහමනම් ගිහලා බලමු මේ තියෙන මම කිව්ව ෆොටෝග්‍රාෆ් එක මේක මම ගත්තේ බිලිහුල් ඒරියා එකේදී කළු පහනේදී මෙන්න මේ වගේ කණු පන්තියක් තියෙන ඕගොල්ලෝ මේ පැත්ත නිතරම යනවා නම් දැකලා ඇති මේක අපි දැන් එඩිට් කරගෙන යමු right මම මේකේ exposure එක පොඩ්ඩක් අඩු කරනවා contrast එක ටිකක් වැඩි කරනවා highlights චුට්ටක් වැඩි කරා shadows ටිකක් වැඩි කරා blacks ටිකක් drop කරනවා punch එකේ end right ඊට පස්සේ මම මොකද කරන්නේ මේකේ vibrance එක drop කරනවා මෙන්න මෙහෙම මේ ෆොටෝග්‍රාෆ් එක එඩිට් කරගෙන යනකොට මට අග්ගාලා මේකේ moody look එකක් එනවා අපි බලමු කොහොමද එන්නේ කියලා මේ ෆොටෝග්‍රාෆ් එක එඩිට් කරාට පස්සේ හරි ඊට පස්සේ අපි යනවා colors වලට saturation එක drop කරා red වල oranges වල drop කරනවා yellows වල saturation එක hue එක පොඩ්ඩක් plus පැත්තට ගෙනිහිල්ලා saturation එක චුට්ටක් විතර අඩු කරනවා greens වලට එනවා greens වල hue එක ගේනවා පොඩ්ඩක් negative side එකට saturation ටිකක් වැඩි කරනවා මම හිතනවා මේකේ highlights පොඩ වැඩි කරා නම් හොඳයි කියලා right මෙන්න මේ මම highlights උත් luminous color එකත් මේකේ luminous ගතියත් පොඩ්ඩක් වැඩි කරනවා මේ greens වල මොකද එතකොට අර යට ගිහලා තියෙන light එක මේකේ උඩට එනවා ඔයගොල්ලන්ට පේනවාද බලන්න right okay ඊට පස්සේ මම යනවා tone curves වලට ගියා tone curves වල මෙන්න මේ වගේ points දෙකක් add කරා dark point එකෙන් ඇල්ලුවා උඩට ඉස්සුවා matte finish එක ගත්තා දැන් යනවා color grading වල shadows වල color grading එක 140කට කිට්ටු වෙන්න මෙන්න මේ විදිහට වෙනස් කරනවා right okay right ඕගොල්ලන්ට පේනවාද color grading adjustment එකෙන් තමයි මේකේ ලොකුම moody green look එක මේක ඇතුළට එන්නේ හරි මට හිතෙනවා මේ green look එක හොඳයි කියලා saturation එක අඩු කරනවාද බලමු තව පොඩ්ඩක් අඩු කරමු right okay right ඊට පස්සේ මම යනවා vignetting වලට කියලා මේ මෙහෙම පොඩි green පොඩි vignette එකක් apply කරලා ආපහු main photo එකට ගිහිල්ලා මේකේ vibrance එකත් තව චුට්ටක් drop කරනවා. හරි. මේක ටිකක් dark ගතියට පුරුදු හුරු photograph එකක් ගන්න. මට හිතෙනවා මේකේ පොඩි lighting adjustments ටිකක් කරොත් හොඳයි කියලා. මේකෙදි මම මොකක්ද ඉස්සෙල්ලාම කරන්නේ highlights පොඩ්ඩක් වැඩි කරනවා. එතකොට අර ටිකක් මෙන්න මේ හරිය තියෙන මීදුම look එක ටිකක් වැඩියෙන් එනවා.
ඒ වගේම මේකේ එක්ස්පෝෂර් එකත් මම හිතන්නේ මම චුට්ටක් තව වැඩි කරනවා right ගොඩක් green පොඩක් dark වුණා වැඩි ෆොටෝග්‍රාෆ් එක ඒකින් තමයි මෙන්න මෙහෙම එක්ස්පෝෂර් එකත් ඇඩ්ජස්ට් කරනවා හරි මෙන්න මෙහෙම තමයි මේ ෆොටෝග්‍රාෆ් එක එඩිට් වෙලා තියෙන්නේ ඕගලන්ට බලපු ගමන් පේනවා මේක තමයි before ෆොටෝග්‍රාෆ් එක එඩිට් කරන්න කලින් ඊට පස්සේ මේක තමයි එඩිට් කරාට පස්සේ තියෙන green mood එක හරි ඔන්න ඔහොම තමයි මම dark green photos dark green mood එක තියෙන photos edit කරන්නේ මම හිතනවා ඔයගලන්ට දැන් නම් අල්ල ගන්න පුළුවන් වෙන්න ඇති වැඩි අමාරුවක් නෑ මේක මම කලින් කිව්වා වගේ desktop එකේ කරගන්නත් පුළුවන් ඕනනම් Lightroom mobile එකේ කරගන්නත් පුළුවන් හරි අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් බලලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා මම ඊළඟ වීඩියෝ එකෙන් ආපහු හම්බෙමු තව ඉතින් ගොඩක් ඉස්සරහට කරන්න තියෙනවා ඒකින්ද දිගටම මේ channel එක බලාගෙන ඉන්න ඔයගොල්ලන්ගේ comments උත් පල්ලෙහා දාන්න ඒ වගේම මේ වගේ dark green mood එකත් එක්ක photographs edit කරා නම් කොහරි තැනක social media එක දැම්මොත් මාව tag කරන්න පොඩ්ඩක් මමත් ඇවිල්ලා බලලා යන්න හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආපහු හම්බෙනකම් happy photography